Hello. කොහමද? හොඳින් ඉන්නවා. ඔයාට කොහමද? මාත් හොඳින් ඉන්නවා. කොහෙද යන්නේ? මම කඩේට යනවා මස් ටිකක් ගන්න. ඔයා කොහෙද යන්නේ? මං බැංකුවට යනවා සල්ලි ටිකක් ගන්න. එහෙනම් මං යනවා. පස්සේ හම්බෙමු. හරි. පස්සේ හම්බෙමු. bye. hello කොහමද? හොඳින් ඉන්නවා. ඔයාට කොහමද? මාත් හොඳින් ඉන්නවා. කොහෙද යන්නේ? මං කඩේට යනවා මස් ටිකක් ගන්න. ඔයා කොහෙද යන්නේ? මම බැංකුවට යනවා සල්ලි ටිකක් ගන්න. එහෙනම් මම යනවා. පස්සේ හම්බෙමු. හරි, පස්සේ හම්බෙමු. bye.